අදත් ඔයාලව මගේ චැනල් එකට ආදරයෙන් පිළිගන්නවා. මං ඔයාලට ගෙනාවේ අදත් මල් සේල් එකක්. ඔයාලට කැමති මල් වර්ග තියෙනවා නම් මගෙන් ගන්න පුළුවන්. එහෙනම් බලමුකෝ මොනවද තියෙන මල් වර්ග කියලා. අංක 1 බිගෝනියා එකක් මේ රුපියල් 100යි. අංක 2ත් මේ රෝස පාට බිගෝනියා එක රුපියල් 100යි. අංක 3 මෙන්න මේ ලස්සන බිගෝනියා එක මේ බලන්න 150යි අංක 3. අංක 4ටත් තියෙන බිගෝනියා එකක් ඒකත් 150යි. අංක 5 රුපියල් 50යි. අංක 6 තියෙන්නේ මෙන්න මේ කැලේඩියම් එක රුපියල් 50යි. අංක 7 තියෙන මේ සුදු පාට කැලේඩියම් එක මේ බලන්න ඒකත් රුපියල් 50යි. අංක 8ක් තියෙන කැලේඩියම් එකක් ඒකත් රුපියල් 50යි. අංක 8. අංක 9ත් මෙන්න මේ ලස්සන කැලේඩියම් එක ඒකත් රුපියල් 50යි. අංක 10 මෙන්න මේ ඇග්ලෝනිමා එක රුපියල් 100යි. අංක 11ත් මෙන්න මේ කොළ දිගට එන ඇග්ලෝනිමා එක ඒකත් රුපියල් 120ක් වෙනවා ඒක. අංක 13 රුපියල් 100යි. අංක 14ත් මෙන්න මේ ඇග්ලෝනිමා එක හැමදාම වගේ සේල් වෙන එකක් රුපියල් 100යි අංක 14. අංක 15 අංක 15 රුපියල් 100යි. අංක 16ත් මෙන්න මේ ඩොට් තියෙන ඇග්ලෝනිමා එක අංක 16 රුපියල් 100යි. අංක 17 මේ කහ පාට ඇග්ලෝනිමා එක ඒකත් රුපියල් 100යි. අංක 18 මේ විසිතුරු පැළය රුපියල් 100යි. අංක 18. අංක 19 150යි. අංක 20 රුපියල් 50යි. අංක 21 මෙන්න මේ ඇග්ලෝනිමා එක රුපියල් 100යි. අංක 21. අංක 22 රුපියල් 50යි. අංක 23 රුපියල් 50යි. අංක 24 මේ බලන්න අංක 24 රුපියල් 100යි. 25ත් අංක 25 ඇග්ලෝනිමා එකක් ඒකත් රුපියල් 100යි පැළයක්. අංක 26 දෙනවා මේ රුපියල් 100යි. අංක 27 මෙන්න මේ දම් පාට මල් පිපෙන පැළයක් දෙනවා රුපියල් 80යි පැළයක්. අංක 28 මෙන්න මේ වර්ගයේ පැළයක් දෙනවා රුපියල් 50යි. අංක 29න් මෙන්න මේ වර්ගය දෙනවා රුපියල් 50යි පැළයක්. අංක 30න් මෙන්න මේ පැළයක් දෙනවා, මේ ලොකු පැළ තියෙන්නේ මේ පැළයක් දෙනවා රුපියල් 50කට. අංක 30. එහෙනම් යාළුවනේ මේ මගේ සේල් එකේ පැළ 30ක් තියෙනවා. ඔයාලට මගෙන් වෙනදා වගේම අදත් ඒවා ගන්න පුළුවන්. මෙන්න මේ නම්බර් එක 076 151 93 77ට මට කෝල් එකක් ගන්න, නැත්නම් මැසේජ් එකක් දාන්න. එහෙනම් ඔයාලා ඔක්කොටම බුදු සරණයි..